සුබ දවසක් සියලුම දෙනාට. අදත් මගේ YouTube channel එකට හැමදෙනාම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ present continuous tense ගැන. present continuous tense කියන්නේ දුවේ පුතේ මේ මොහොතේ කරන ක්‍රියාවක් ගැන කතා කරනකොට. අපි හිතමු අපි කෑම කකා ඉන්නවා. එහෙම නැත්නම් නටමින් ඉන්නවා. එහෙම නැත්නම් නාන ගමන් ඉන්නවා. ඒ වගේ මොනවා හරි ක්‍රියාවක් කරනකොට ඒ අවස්ථාවේදී අපි ඒ ක්‍රියාව ගැන කතා කරනකොට තමයි අපි present continuous tense භාවිතා කරන්නේ. හොඳයි මේකෙත් හැදෙන විදිහ මම ස්ට්‍රක්චර් එක පොඩ්ඩක් විස්තර කරන්නම්. අපි සබ්ජෙක්ට් එක ගන්නවා. ඒ කියන්නේ උක්තය එහෙම නැත්නම් නාමපදය. ඊගාවට අපි මෙතන යූස් කරනවා be verbs. be verbs මොනවද? am කියන එකයි is කියන එකයි are එකයි. ඒක අනිවාර්යයෙන්ම යූස් කරන්න ඕන. සබ්ජෙක්ට් එක ගාවම උක්තය ගාවටම යූස් කරන්නේ මොනවද? be verbs. am එකයි is එකයි are එකයි. ඊට පස්සේ ක්‍රියාපදයේ අගට ing එකතු කරලා තමයි ඊගාවට අපි එකතු කරන්නේ verb එකට ක්‍රියාපදයට ing එකතු කරලා ඊගාවට දානවා. එතකොට be verb එක ළඟටම. අන්තිමට තමයි ඉතිරි කොටස rest කියන්නේ ඉතිරි කොටස ඒ විදිහට එන්නේ. හොඳයි අපි උදාහරණ ටිකක් කතා කරමු. එතකොට මේක පැහැදිලිව තේරෙයි. මම මෙතන වාක්‍යයක් අරන් තියෙනවා. I am playing with my cat. I am playing with my cat. ඔන්න බලන්න I කියන එක තමයි පුතේ සබ්ජෙක්ට් එක. එතකොට I එක්කලා යෙදෙන්නේ am. මම කලින්මුත් ඒක කතා කරලා තියෙනවා. එතකොට I am මොනවාද play කියන එකට ing දානවා. play තමයි ක්‍රියාපදේ. play කියන්නේ සෙල්ලම් කරනවානේ play. එතකොට play කියන එකට ing එකතු කරාම playing වෙනවා. එතකොට I am playing. මම සෙල්ලම් කරමින් සිටිනවා. එතකොට ඒ ක්‍රියාව කර කර ඉන්නවා දැනට. තාමත් කරනවා. I am playing with my cat. මගේ පූසා සමග. with කියන්නේ සමග. my cat මගේ පූසා. I am playing with my cat. මම මගේ පූසා සමග සෙල්ලම් කරමින් සිටිමි. මේ අවස්ථාවේ සෙල්ලම් කර කර ඉන්නවා. I am playing with my cat. හොඳට මතක තියාගන්න එක. ඉස්සෙල්ලම නාමපදය I කියන එක ඊට පස්සේ be verb එක. am එක හරි is එක හරි are එක හරි I එක්කලා යෙදෙන්නේ am එක. එතකොට ඒක දැම්මා. play කියන ක්‍රියාපදයට ing දානවා. එතකොට playing. I am playing. මම සෙල්ලම් කරමින් ඉන්නවා. with my cat. මගේ පූසා සමග. ඉතිරි තව වාක්‍ය ටිකක් දික් කරා. එහෙමයි එන්නේ. ඒ විදිහට තමයි යෙදෙන්නේ. හොඳට ඒක මතක තියාගන්න. එතකොට I am playing with my cat. ඊකට තව වාක්‍යයක් ගමු අපි. I am writing an English lesson right now. එතකොට I am writing. I එක්කලා යෙදෙන්නේ am. අපි ඒක දාගත්තා. I am write කියන එකට ing එකතු කරනවා. write කියන්නේ ලියනවනේ. I am writing. මම ලියමින් ඉන්නවා. මොනවද? an English lesson. ඉංග්‍රීසි පාඩමක්. right now. right now කියන්නේ මේ දැන්. now කියන්නේ දැන්. right now කියන්නේ මේ දැන්. මේ දැන් මම ඉංග්‍රීසි පාඩමක් ලියමින් සිටිමි. I am writing an English lesson right now. හොඳට මතක තියාගන්න now කියන එකයි right now කියන එකේ වෙනස. now කියන්නේ දැන්, right now කියන්නේ මේ දැන්. මේ මොහොතේ. එතකොට I am writing an English lesson right now. ඒ විදිහට තමයි යෙදෙන්නේ. හරි. අපි තව වාක්‍ය ටිකක් ගමු මේ විදිහට. එතකොට my brother කියන්නේ මගේ අයියා, මගේ සහෝදරයා. my brother is playing badminton. my brother ඔන්න එතන ඒක වචනනේ සිංහලනේ my brother කියන එක. එතකොට ඒකත් එක්ක යෙදෙන්නේ is එක. එතකොට my brother is play කියන්නේ ක්‍රීඩා කරනවා. එතනත් playing ing එකතු කරනවා. my brother is playing. මගේ අයියා ක්‍රීඩා කරමින් ඉන්නවා. my brother is playing මොනවද? badminton. ඒ ටික අන්තිමට එකතු කරා. එතකොට my brother is playing badminton. මගේ අයියා බැඩ්මින්ටන් ක්‍රීඩා කරමින් සිටී. එතකොට මේ අවස්ථාවේ මේ ක්‍රියාව
කරමින් තමයි ඉන්නේ. එතකොට හොඳට මතක තියාගන්න my brother singular එකත් එක්ක යෙදෙන්නේ is. එතකොට be verb එකේ is එක යොදාගත්තා. එතකොට my brother is play කියන එකට ing එකතු කරා playing. my brother is playing. මොනවද? badminton. badminton ක්‍රීඩා කරමින් ඉන්නවා. හරි. තව එකක් ගනිමු. නිමල් is writing an essay. නිමල් කියන්නෙත් එතන ඒක වචනනේ. එතකොට ඒක වචනත් එක්ක is එක තමයි යෙදෙන්නේ. නිමල් is write කියන්නේ එතන ලියනවා. ලියනවා කියන එකට write කියන එකට ing එකතු කරාම writing. නිමල් is writing. නිමල් ලියමින් ඉන්නවා. මොනවද? an essay. essay කියන්නේ රචනාව. එතන බලන්න ඊ අකුරෙන් පටන් ගන්න නාමපදයක් නිසා essay කියන එක and යොදා ගන්නවා අපි නේද? එතකොට නිමල් is writing an essay. නිමල් is writing an essay. නිමල් රචනාවක් ලියමින් සිටිනවා. හරි. එතන ඊගාව වාක්‍ය බලමු අපි. she කියන්නේ ඒක වචනනේ. එතකොට is එක තමයි එතන යෙදෙන be verb එක. she is watching. watching කියන්නේ බලමින් ඉන්නවා. watch කියන එක බලනවා නරඹනවා. එතකොට ඒකට ing එකතු කරාම she is watching. අය නරඹමින් ඉන්න මොනවද? a movie. චිත්‍රපටයක් නේ. a movie at the moment. at the moment කියන්නේ මේ මොහොතේ. at the moment කියන්නේ මේ මොහොතේ. හොඳට මතක තියාගන්න ඒක. she is watching a movie at the moment. ඇය මේ මොහොතේ චිත්‍රපටයක් නරඹමින් සිටී. මේ වගේ අපිට වාක්‍ය ගොඩාක් හදාගන්න පුළුවන් මේ ක්‍රමයක් හොඳට ඉගෙන ගන්න. present continuous tense. හරි ඊගාව එක බලමු. the monkey is climbing a tree. the monkey වඳුරා කියන්නේත් ඒක වචනනේ. එතකොට ඒකත් එක්ක යෙදෙන be verb එක is. monkey is. climb කියන්නේ නගිනවා. එතකොට ඒකට ing එකතු කරාම climbing. the monkey is climbing. monkey නගමින් සිටිනවා. මොකද්ද? tree ගහක්. නේද? ගහක නගමින් සිටිනවා. එතකොට the monkey is climbing a tree. the monkey is climbing a tree. වඳුරා ගසක නගමින් සිටී. මේ මොහොතේ එයා නගමින් ඉන්නවා. හරි ඊගාව එක බලමු අපි. birds are flying in the sky. birds කියන්නේ කුරුල්ලෝ. bird කියන්නේ කුරුල්ලා. ඉස්සක දාමු කුරුල්ලෝ බහුවචන. එමනම් plural එකක් එක්කලා බහුවචනයක් එක්කලා යෙදෙන්නේ ආ කියන එක. හොඳට මතක තියාගන්න. singular එක්කලා is බහුවචන plural එක්කලා ආ. එතකොට birds are කුරුල්ලෝ flying කියන්නේ fly කියන්නේ ඉගිලෙනවා. එතකොට ing එකතු කරනවා fly ඉගිලෙනවා flying ඉගිලෙමින් ඉන්නවා. birds are flying කුරුල්ලෝ ඉගිලෙමින් ඉන්නවා. birds are flying කුරුල්ලෝ ඉගෙනමින් ඉන්නවා. කොහෙද? in the sky අහසේ. එතකොට කුරුල්ලෝ අහසේ පියාඹමින් ඉන්නවා. එතකොට කොහොමද කියන්නේ? birds are flying in the sky. හරිම ලේසියි පුතේ. birds බහුවචන singularද pluralද කියලා බලනවා අපි. එතකොට singular එක්කලා නම් is plural එක්කලා නම් are. එතකොට මෙතන birds කියන එක plural නේ. එතකොට birds are fly කියන එකට ing එකතු කරනවා ක්‍රියාවේ අගට. ඒක හොඳට මතක තියාගන්න ඕනේ. මෙතන be verb එකක් am හරි is හරි ආ එනවා නම් ඊගාවට යොදන ක්‍රියාපදයේ අගට අනිවාර්යයෙන්ම ing එකතු කරන්න ඕන. එච්චර මතක තියාගන්න තියෙන්නේ. එතකොට birds are flying කොහෙද? in the sky. birds are flying in the sky. කුරුල්ලෝ අහසේ පියාඹමින් සිටිති. හරි ඊගාව එක බලමු. we are sleeping early at night. we are sleeping early at night. එතකොට we are sleeping. we බහුවචන අපි ඒකත් එක්ක යොදන්නේ are. එතකොට we are sleep කියන එකට ing එකතු කරාම sleeping. we are sleeping. අපි නිදාගනිමින් ඉන්නවා early at night. මෙතන පොඩ්ඩක් විශේෂයෙන් මේක කියන්න පුළුවන්. දැන් මේ දවස්වල අපි කලින් නිදා ගන්නවා. රැයට කලින් නිදාගනිමින් ඉන්නවා. එතකොට මේ වෙලාවේ නිදාගනිමින් ඉන්නවද මෙතන? නෑ. ඒක නිකන් ප්‍රැක්ටිස් එකක් විදිහට. සමහරලාට රැයට වැඩ අඩුයි. එහෙම නැත්නම් රැයට සීතලයි වහිනවා. ඒක නිසා රැයට ටිකක් කලින් නිදා ගන්නවා. ඒ වගේ
මෙතන මේ present continuous tense වල කියන්න පුළුවන්. එතකොට මේ වෙලාවේ සමහරලාට නිදාගනිමින් නැතුව ඇති. නමුත් අපි මේ දවස්වල රැට නිදාගනිමින් ඉන්නවා ටිකක් කලින්. ඒක එහෙමයි කියන්නේ මෙතන. We are sleeping. අපි නිදාගනිමින් ඉන්නවා early at night. කලින් නිදාගනිමින් ඉන්නවා. ඒ විදිහටත් මෙතන යෙදෙනවා. ඒක විශේෂ අවස්ථාවක්. ඒක හොඳට මතක තියාගන්න. එතකොට we are කියලා ආයක දැම්මොත් helping verb එක අනිවාර්යයෙන්ම ක්‍රියාපදයකට ing එකතු වෙනවා. එතකොට we are sleeping early at night. කලින් රැට නිදා ගන්නවා. රැ කලින් නිදා ගන්නවා. ඊගාව එක බලන්න ඒකත් එහෙමයි. My brother is building a house nowadays. මෙතන බලන්න මේකත් විශේෂ අවස්ථාවක්. My brother my brother කියන එක ඒක වචනනේ. එතකොට ඒකත් එක්ක කියදෙන්නේ is. My brother is build කියන්නේ ගොඩ නගනවා, ඉදි කරනවා. ගයක් ඉදි කරනවා, ගයක් හදනවා කියන එක. එතකොට build කියන එකට ing එකතු කරනවා building. My brother is building. මගේ සහෝදරයා ගයක් හදමින් ඉන්නවා නේද? My brother is building a house nowadays. Nowadays කියන්නේ මේ දිනවල. nowadays කියන්නේ මේ දිනවල. මේ අමාරු වචන හොඳට මතක තියාගන්න. එතකොට බලන්න මෙයා සමහර වෙලාවට මේ ගේ දැන් හදන්න නැතුව වෙන්න පුළුවන්. නමුත් මේ කාල සීමාවේ මේ මාස 6-7ක් හරි අවුරුද්දක් හරි මේ ටිකේ එයා ගයක් හදන්න පටන්ගෙන තියෙනවා. කරගෙන යන්නේ ඒ වැඩේ. එතකොට එහෙමයි ඒ අදහසින් කියන්නේ. My brother is building a house nowadays. එතකොට මේ මොහොතේ කරමින් ඉන්න ඒවා කියනවා. ඒ වගේම මොනවා හරි ක්‍රියාවක් කරන්න යොමු වෙලා තියෙනවා නම් මේ දවස්වල ඒකත් අපි ing ෆෝම් එකෙන් තමයි තියෙන්නේ. present continuous tense එකෙන් තමයි කියන්නේ. එතකොට my brother is building a house nowadays. මේ දිනවල මගේ අයියා ගෙයක් හදමින් ඉන්නවා. ගේ හදන්න පටන්ගෙන තිනවා. සමහරවිට ඒක අවුරුද්දක් විතර කරගෙන යන්න පුළුවන් එයාට. ඒ වගේම තමයි අපි අර කලින් පාවිච්චි කරපු වාක්‍යයක් නේද? අපි අර කලින් නිදා ගන්නවා කියපු එක we are sleeping. අපි නිදා ගනිමින් ඉන්නවා early at night. මේ දිනවල නේද? We are sleeping early at night. අපි රැයට කලින් නිදා ගනිමින් ඉන්නවා. ඒකත් ඒ වගේ එකක්. හරි. ඊගාව එක බලමු. He is facing a few problems. He is facing. He කියන්නේ ඒක වචනේ. එතකොට is එක යොදා ගන්නවා ආධාරක ක්‍රියාව. He is facing. face කියන්නේ මුහුණ දෙනවා. facing. එතකොට ing එක එනවා නේද? He is facing. ඔහු මුහුණ දෙමින් ඉන්නවා. He is facing. ඔහු මුහුණ දෙමින් ඉන්නවා. A few problems. problem කියන්නේ ප්‍රශ්න. few කියන්නේ ටිකක්. ප්‍රශ්න කීපයකට මේ දවස්වල එයා මුහුණ දෙනවා. ඒ කියන්නේ එයාට පොඩ්ඩක් කරදරයි. ප්‍රශ්න ටිකක් ඇවිල්ලා තියෙනවා කියන එක තමයි එතනින් කියන්නේ. He is facing a few problems. එතන බලන්න එතන ඒ වෙලාවේ එයා මුහුණ දෙමින් ඉන්නව නෙවෙයි. මේ කාලේ මේ දවස් දෙක තුනේ එහෙම නැත්නම් තව හැමදාම තියනවද ඒක? නෑ. තව දවස් දෙක තුනකින් ඒ ප්‍රශ්නේ ඉවර වෙලා යයි. ඉතින් ඒ වගේ වෙලාවටත් මේ present continuous tense එක යොදනවා පාවිච්චි කරනවා. He is facing a few problems. ඔහු ගැටලු කිහිපයකට මුහුණ දෙමින් සිටිනවා. එතකොට එතනත් he කියන එකත් එක්ක is එකේ දෙන්නේ helping verb එක he is face කියන එකට ing දානවා he is facing ඔහු මුහුණ දෙමින් ඉන්න මොනවටද a few problems ප්‍රශ්න ටිකකට නේද he is facing a few problems. හොඳයි අපි එහෙමනම් ඊගාවට මේ උදාහරණය ගමු. I am meeting my girlfriend tomorrow. මම හෙට මගේ පෙම්වතිය හමු වෙමින් සිටිමි. එතකොට ඒකත් බලන්න. එතකොට tomorrow හෙට දවසේ කරන වැඩක් මේක. ඒකත් අපිට කියන්න පුළුවන් present continuous tense වලදී. මෙතෙන්දිත් හොඳට මතක තියාගන්න අර ක්‍රමෙමයි I එක්කලා am යෙදෙනවා meet හමු වෙනවා කියන එක අගට ing ෆෝම් එක එකතු කරනවා. එතකොට I am meeting මම හමු වෙනවා හමු වෙමින් සිටිනවා my girlfriend මගේ පෙම්වතිය tomorrow හෙට I am meeting my girlfriend tomorrow. එතකොට මේක ෂෙඩියුල් කරගත් එකක්. හරියට ප්ලෑන් කරගත් එකක්. හෙට අනිවාර්යයෙන්ම මම මගේ පෙම්වතිය හමු වෙනවා. ඉතින් ඒක ඒ වගේ ඒවත් එතකොට present continuous tense වලින් අපිට කියන්න පුළුවන්. අර ගොඩ නැගිල්ල හදනවා ඒ වගේ තමයි නේද?
ඔව් ඒක ෂෙඩියුල් කරගෙන තියෙන්නේ. ඒක හරියට ප්ලෑන් කරලා තියෙන්නේ හෙට එතකොට අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. ඒකයි කියන්නේ. I am meeting මම හම්බ වෙනවා my girlfriend tomorrow. හෙට හම්බ වෙනවා. එතකොට I am meeting my girlfriend tomorrow. මම හෙට මගේ පෙම්වතිය හමු වෙමින් සිටිවේ. එතකොට හමු වෙනව නෙවෙයි හමු වෙමින් සිටිනවා. ඊට පස්සේ එදා දවසම ඇයත් එක්ක ඉන්නවා. ඒ වගේ ඒක ප්ලෑන් කරපු එකක් තමයි එහෙම කියන්නේ. ඒකත් හොඳට මතක තියාගන්න. එතකොට ඒ වගේම අපිට පුළුවන් I am coming tomorrow. මම හෙට අනිවාර්යෙන්ම එනවා. I am coming. මම එනවා. I am coming tomorrow. හෙට මම එනවා. ඒ වගේ ඉදිරියට කරන්න තියෙන එක්කුත් ඒ වගේ කියන්න පුළුවන්. දැන් ඊගාව වාක්‍යයත් අපි අරගමු. She is looking after her grandfather this week. Looking after. Look after කියන්නේ මොකද්ද? ආදරයෙන් රැක බලා ගන්නවා. Look after කියන්නේ ආදරයෙන් රැක බලා ගන්නවා. එතකොට මෙතන ing දාපුවම looking after වෙනවා. ආදරයෙන් රැක බලා ගනිමින් ඉන්නවා. එතකොට she is. she ඒක වචනනේ. ඒකත් එක්ක is දෙන්නේ. she is looking after. ඇය ආදරයෙන් රැක බලා ගනිමින් ඉන්නවා. කවුද? her grandfather. ඇගේ සීයා this week මේ සතියේ. එතකොට මේ සතියේ ෂෙඩියුල් කරගෙන තියෙන්නේ ප්ලෑන් කරගෙන තියෙන්නේ ඇය සීයා බලා ගන්න තමයි. ඊගාව සතියේ තව එක්කෙනෙක් බලා ගන්නවා ඇති. ඒ වගේ. එතකොට ඒ වගේ කියන අවස්ථාවවලදී present continuous tense එකේ යෙදෙනවා. ඒක හොඳට මතක තියාගන්න. නමුත් එතකොට continuous tense වාක්‍ය හදාගන්නේ මේ ක්‍රමයට තමයි. She is helping verb එක එනවා singular noun එක ගාවට. එතකොට she is looking after. එතකොට ක්‍රියාවේ යගට ing එකතු කරලා තියෙනවා. look කියන එකට looking after. ආදරේ රැක බලා ගනිමින් ඉන්නවා. එතකොට she is looking after her grandfather this week. මේ සතියේ. මේ සතියේ ඇය බලා ගන්න ෂෙඩියුල් කරලා තියෙනවා කියන එක. ඇය මේ සතියේ ඇයගේ සීයා බලා ගන්නවා ආදරේ. She is looking after her grandfather this week. එතකොට ඒ විදිහටත් present continuous tense එක යෙදෙනවා. ඒ විශේෂ අවස්ථාවල ඒ ටිකත් හොඳට මතක තියාගන්න පුතේ. එතකොට present continuous tense වලේ ওই ටික තමයි කියවෙන්නේ. ඒ ටික හොඳට ඉගෙන ගන්න. ඊගාවට ඊගාව වීඩියෝ එකකින් මම question affirmative negative present continuous tense එකේ ප්‍රශ්නයක් අහන්නේ කොහොමද? ඔව් කියලා උත්තර දෙන්නේ කොහොමද? නැහැ කියලා උත්තර දෙන්නේ කොහොමද? ඒ ටික වීඩියෝ එක අරගෙන එනවා. ඉතින් ඉක්මනටම වීඩියෝ එක අරගෙන එන්න. මගේ YouTube channel එකට අලුතෙන් ආපු අය ඉන්නවනම් subscribe කරන්න. ඊගාවට bell icon එකත් click කරන්න. හොඳට ඉගෙන ගන්න පුතේ. ඔයගලන්ට සුබ දවසක් කියනවා. තිරුවන් සරණයි.